මේ කාලෙදී ලොකු ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවනේ short form content. example එකක් විදිහට TikTok platform එක ගත්තොත් අතිශය ජනප්‍රිය වෙලා තිනවා. ඒ ජනප්‍රිය වෙන්න ප්‍රධානම reason එක තමයි තප්පර 60ක වගේ කෙටි වීඩියෝ එක දිගට viewers ලට බලාගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට අභියෝගයක් විදිහට නැත්නම් ඒකට තරගයක් දෙන්න YouTube ආයතනයේ විසිනුත් YouTube Shorts කියලා එයාලගේම platform එකක් පටන් ගන්න තියෙනවා. ඉතින් මෙතන එන ප්‍රශ්නය තමයි මෙතෙක් කාලයක් long form content කරන් ආපු අය ඒව නවත්තලා ෂෝට් කරන්න පටන් ගන්න ඕනද? ඉතින් ඔයා ක්‍රියේටර් කෙනෙක් විදිහට කන්ෆියුස් වෙලා ඇති. ඔයා කන්ටෙන්ට් ක්‍රියේෂන්ස් කරන්න පටන් ගන්නවා නම් දැනටමත් කරමින් පවතිනවා නම් ලෝන් ෆෝම් කන්ටෙන්ට්ද කරන්න ඕන. නැත්නම් TikTok වගේ YouTube Shorts වල වගේ ෂෝට් ෆෝම් කන්ටෙන්ට්ද කරන්න ඕන. මේ දෙකෙන් මොකක් කරොත්ද ඔයාට ලොකු growth එකක් ගන්න පුළුවන්, ඔයාගේ brand එක develop කරගන්න පුළුවන්, ඔයාගේ මොකක් හරි product එකක් තියෙනවා නම් මේක promote කරගන්න පුළුවන්. කතා කරමු මේ ගැන. You are watching CREATIVEARTLK. මුලින්ම අපි කතා කරමු මේ content types දෙක බලන පිරිස ගැන. ඉතින් සාමාන්‍යයෙන් මගේ experience එක අනුව මම සම්පූර්ණයෙන්ම මගේ පැත්තේ ඉඳලා මේ කතාව කියන්නේ. ඉතින් ඔයාලට වෙන අදහස් ඇති. අනිවාර්යෙන්ම ඔයාලට comment section එකේ විවෘතයි ඒ අදහස් සම්පූර්ණයෙන්ම කියන්න පුළුවන්. ඉතින් මගේ experience එක අනුව සාමාන්‍යයෙන් YouTube වල shorts හරි නැත්නම් TikTok platform එකේ shorts videos හරි අපි ගොඩක් දුරට බලන්න පෙළඹෙන්නේ මොකක් හරි වැඩක් කරලා පුංචි break එකක් ගත්තාම නැත්නම් පොඩ්ඩක් ස්ට්‍රෙස් එක නිවා ගන්න නැත්නම් අපි හිතමු පොඩ්ඩක් අර රිෆ්‍රෙෂ් වෙන්න වගේ අවස්ථාවක් අපිට හිතුනොත් අපි අනිවාර්යෙන්ම TikTok වගේ platform එකකට ගිහිල්ලා content එකක් බලන්න පටන් අරගෙන ඒක scroll කරගෙන දිගින් දිගටම short video බලන්න පටන් ගන්නවා. තවත් අපි example එකක් දුන්නොත් අපි හිතමු අපි මොකක් හරි interview එකකට ගිහිල්ලා නැත්නම් hospital එකකට ගිහිල්ලා නැත්නම් මොකක් හරි අපේ time එක යනකම් අපි wait කරනවා කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී පොඩ්ඩක් chill වෙන්න අනිවාර්යෙන් short form content ගොඩක් දෙනා බලන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මේකින් කියන්නේ short form content මේ chill එකට විතරක් බලන නැත්නම් වැඩක් නැති content type එකක්ද? නෑ, එහෙම නෑ. short form content වල තියෙන වාසි ටිකක් මම කියන්නම්. short form content කරනවා නම් especially TikTok platform එකේ සහ YouTube Shorts වගේ කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අලුත් audience එකක් grow කරගන්න. ඊට අමතරව වැඩි පිරිසක් කැමති short form content බලන්න. ඒකට හේතුවක් විදිහට මම දකින්නේ short form content එක කියන්නේ බොහොම සුළු කාලයක්, තප්පර 60ක් තප්පර 30ක් වගේ මේක ඇතුලේ බලන viewer යම් කිසි විනෝදයක් ලබනවා නම් නැත්නම් මොකක් හරි content එකක් බලලා ඒකෙන් දැනුමක් එකතු කරගන්නවා නම් විනාඩියක් වගේ කාලයක් ඇතුළත මේ process එක complete කරගන්න පුළුවන්. ඒ process එක complete වෙලා එයා අනිවාර්යෙන්ම ඊළඟ වීඩියෝ එකට scroll කරනවා. ඉතින් මේක තමයි මෙතන තියෙන magic එක. හැබැයි අපි long form content එකකට ගියොත් අපිට ටිකක් ඉඳගෙන ඒකට time එකක් spend කරලා අපිට සිද්ධ වෙනවා විනාඩි 15 20 පැය භාගය වගේ කාලයක් මේ long form content එකට වැය කරන්න. ඉතින් මේ දේ නිසා තමයි short form content platform එකක් වන TikTok වගේ platform එකක් අතිශය ජනප්‍රිය වෙන්න හේතුව. මොකද මිනිස්සුන්ට ලොකුවට අර වීඩියෝ එකත් එක්ක engage වෙලා ඉන්න ඕන නැහැ. අර වීඩියෝ එක බලලා ඊළඟ වීඩියෝ එකට යන්න පුළුවන් බොහොම ඉක්මනට. ඒ වගේම තමයි අපි ක්‍රියේටර් කෙනෙක් විදිහට මේ short form content කරනවා නම් මම කලින් කිව්වත් වගේම අපිට අලුත් audience එකක් grow කරගන්න පුළුවන් ඉක්මනින්ම සහ ප්ලේසියෙන්ම. අපි හිතමු මේ social media platforms use කරලා අපි අපේ service එකක් අපේ product එකක් මොකක් හරි brand එකක් develop කරනවා කියලා. ඉතින් අපේ product එක brand එක මේ service එක distribute කරගන්න නැත්නම් මිනිස්සු අතරට ගෙනියන්න හොඳම content platform එක විදිහට මම මේ short platform එක දකිනවා. නැත්නම් TikTok platform එක දකිනවා. ගොඩක් අය මේ TikTok platform එකට බයිනවා. මේකේ වෙන දේවල් එච්චර හරි නෑ. YouTube එක වගේ අපිට හොඳ personality එකක් build කරන්න මේ TikTok එක උදව් වෙන්නේ නැහැ. සහ මේකේ තියෙන විකාර content කියලා පොදු මතයක් තියෙනවා. හැබැයි මම ඒ වෙනුවට TikTok එකේ දකින්නේ අපිට TikTok platform එක හරහා හොඳ brand එකක් හදාගන්න පුළුවන්. අපි මොකක් හරි sell කරනවා නම් අපිට හොඳ audience එකක් මේ TikTok කියන platform එකේ ඇතුලේ තියෙනවා. ඉතින් දැන් long form content කරන අය කල්පනා කරනවා ඇති අපි මේ long form content නවත්තලා ඒ කියන්නේ shorts වලට යන්න ඕනද? නැහැ. එහෙම හිතන් ඉන්නවා නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි වගේම කවුරු හරි කියනවා නම් long form content නෙමෙයි trend එක දැන් shorts කියලා ඒකත් වැරදි. ඒකට reason එක තමයි මම කලින් කිව්වත් වගේම ඊටමත් කෙටි වෙලාවකට මේ shorts එක මිනිස්සු engage වෙන්නේ. ඉතින් මෙතනදී entertainment වෙන්න පුළුවන්, knowledge එක වෙන්න පුළුවන්. අපිට සිද්ධ වෙනවා විනාඩියක් ඇතුළත
ඒ audience එකට කියන්න ඕන දේ කියලා ඉවර කරන්න. ඉතින් මෙන්න මෙතනදී තමයි long form content ආයේ ඉස්මතු වෙන්නේ. ඒකට reason එක තමයි අපි හිතමු TikTok එකේ viewer කෙනෙක් යම් කිසි දෙයක් බලනවා කියලා මොන හරි education content එකක් හරි පොඩි වෙලාවක මෙයාට මේක deep නැත්නම් මීට එහා ගිහිල්ලා ඉගෙන ගන්න හිතුනොත් අනිවාර්යෙන්ම මෙයා නැවත හැරෙනවා long form content පැත්තට. එතනදී ඔයා long form content කරන content creator කෙනෙක් නම් worry වෙන්න දෙයක් නැහැ. මොකද ඔයාගේ content වලට තවම viewers-ලා ඉන්නවා. shorts බලන්න වගේම long form content උත් මිනිස්සු බලන්න ආස නිසා වෙන්න. TikTok platform එකේ අපි දන්නවා ඒ දවස්වල තිබ්බේ maximum video duration එක 60 seconds විදිහට. ඉතින් මෙයාලා ඒක ටික expand කරා 3 minute වලට. දැන් මේ වෙද්දි 10 minute එකක වීඩියෝ එකක් වුණත් අපිට TikTok platform එකට upload කරන්න පුළුවන්. ඉතින් ඒකෙන්ම තේරෙනවා short concept එක නිසා ප්‍රසිද්ධ වෙච්ච platform එකක් වන TikTok මිනිස්සු long form content වලටත් ආසයි කියලා දන්න නිසා තමයි එයාලගේ වීඩියෝ ඩියුරේෂන් එකත් ටික වැඩි කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී මට කියන්න උවමනා වුණේ මමත් සාමාන්‍යයෙන් පරණ content creator කෙනෙක්නේ. අපි content කරන්න පටන් ගත්ත කාලේ සහ මැදකට යනකම්ම මේ short කියන concept එක ඇවිල්ලා තිබෙන්නේ නැහැ. ඉතින් මමත් ටිකක් කම්මැලි මේ long form content වලින් අයින් වෙලා shorts වලට එන්න. shorts හදන්න අමාරුයි මම දකින විදිහට long form content වලට වඩා. ඒකට reason එක තමයි අපිට long form content එකේ ඕනතරම් time එක තියෙනවා. විනාඩි 10 15 බැරි වුණොත් විනාඩි 30 40 වුණත් අපිට යන්න පුළුවන්. හැබැයි 30ක් 40ක් කරොත් මිනිස්සු බලයිද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අවම අපි හිතමු විනාඩි 15ක් කියලා. අපිට විනාඩි 15ක් තියෙනවා අපේ content එකේ detail present කරන්න. හැබැයි මේ short form content වල විනාඩියයි තියෙන්නේ නැත්නම් තප්පර 30යි තියෙන්නේ. අර විනාඩි 15ක් ඇතුලේ කියන දේ අපි විනාඩියකට සාරාංශ කරන්න ඕනේ. මම හිතන්නේ ඒක ටිකක් අමාරු කාර්යයක්. ඒ වගේම තමයි content එක edit කරන්න ඕනේ, text දාන්න ඕනේ, මේ වගේ ලොකු process එකක් තියෙනවා. ඉතින් එතනදී එක short එකක් කරලා වැඩක් නැහැ. short කිහිපයක් කරන්න ඕනේ. මොකද short platform එකක success වෙන්න නම් මම දකින විදිහට එදිනෙදා content දානවා නම් හොඳයි. විශේෂයෙන්ම TikTok වගේ platform එකක අවම දවසට content දෙකක්වත් දාන්න තියෙනවා නම් අපිට හොඳ growth එකක් ගන්න පුළුවන්. අපේ TikTok account එකේ ඒ වගේම YouTube short වලට ආවමත් මේ දේම තමයි. content දෙකක්වත් දාන්න පුළුවන් නම් දවසට මම හිතනවා ඒක ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න පුළුවන් අපේ බ්‍රෑන්ඩ් එකට අපේ channel එකට. ඉතින් මමත් පිළිගත්තානේ මම long form content creator කෙනෙක් විදිහට මම shorts කරන්න ටිකක් කම්මැලි කියලා. හැබැයි මට අකමැත්තෙන් වුණත් මේ short game එකට අනිවාර්යෙන්ම එන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා CREATIVEARTLK TikTok account එකේ මම හිතුවා content කරන්න ඕනේ කියලා. ඒ විදිහට මම හිතාගෙන දවස ගානේ මම content දාගෙන ආවා. ඉතින් එතනදී මට හොඳ positive result එකක් බලා ගන්න පුළුවන් වුණා. මම අර long form content වලම short version එක create කරලා දැම්මා. සමහර Premiere effects හදන හැටි, Photoshop effects හදන හැටි වගේ දේවල්. ඉතින් ඒකට ලොකු audience එකක් engage වෙලා තියෙනවා. TikTok account එකේ මගේ target එක උනේ followersලා 1000ක් ගන්න. හැබැයි දැන් 6000ත් ඉක්මවා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ වෙද්දි 1000 තිබ්බ goal එක 10000යි goal එක බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඉතින් ගොඩක් interesting shorts content හදද්දි ඉතින් ඔයාලත් මේ තාක් වෙනකන් long form content කරගෙන ආවනම් අනිවාර්යයෙන්ම try කරන්න shorts. මම එතනදී පුංචි tip එකක් දෙන්න. ඔයාලා long form content එක record කරන වෙලාවෙම shorts වලටත් ඒ content එකම record කරන්න. ඒකට reason එක තමයි අපි වීඩියෝ එක edit කරලා අර long form content එකකින් clips කප එක short කරනවට වඩා අපි කියන දේම එකපාරම සාරාංශගත කරලා ඒක short එකකට create කරාම මම හිතනවා ඒක lazy කියලා. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඔයා long form content විතරක් නෙවෙයි දැන් create කරන්න ඕන. අනිවාර්යෙන්ම TikTok වගේ platform එකකට, ඒ වගේම Facebook, ඒ වගේම එතනින් හැට ගියාම Instagram, මේ හැම platform එකකටම ඔයා content කරන්න ඕන. ඔයා content creator කෙනෙක් නම්. ඒ වගේම තමයි ඔයා short form content creator කෙනෙක් නම් අනිවාර්යෙන්ම long form content උත් try කරලා බලන්න. long form content වල තියෙන ප්‍රධානම වාසියක් තමයි අපිට long term හොඳ audience එකක් create කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් short එකක් කියන්නේ ෂණයෙන් ඉවර වෙනවා. ඒක නා ඔයා ගැන ගොඩක්ම පැහැදුනොත් තමයි ඔයාව follow කරලා තියාගන්නේ. හැබැයි අපිට long form content එකකින් ඊට වඩා හොඳ relationship එකක් ගොඩනගා ගන්න පුළුවන් viewers-ලත් එක්ක. එතනදී මම කියන්නේ short හරි නෑ කියලා. අනිවාර්යෙන්ම දැන් තියෙන trend එක අනුව අපේ brand එක, අපි ළඟ තියෙන මොකක් හරි product එකක්, අපේ නම වෙන්න පුළුවන්, personality එක වෙන්න පුළුවන්, මේ හැම දෙයක්ම ඉක්මනින්ම improve කරගන්න පුළුවන් short content හරහා. ඉතින් මේ වීඩියෝ එකෙන් මට ප්‍රධාන වශයෙන්ම කියන්න ඕනේ ඔයත් තවම පරණ විදිහට long form content කර ඉන්නව නම් හරියට මං කර හිටියා වගේ මේ දැන්ම switch වෙන්න short form content කරන්න. මම කියන්නේ අර long form එක අතහැරලා short වලට switch වෙන්න නෙමෙයි. අරගත් කරන ගමන්
පුළුවන් මේකත් කරන්න අනිවාර්යෙන්ම long form content එකක් අපි හිතමු සතියට දෙකක් දානවා කියලා. ඒ වගේම short platforms වල TikTok වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්, නැත්නම් YouTube shorts වෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම දවසට එක ගානෙවත් අප්ලෝඩ් කරගෙන යන්න. ඔයාලට as පණ අපිටම ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් ඔයාගේ brand එක සහ ඔයාලගේ social media platform වල. ඉතින් ඔයාලටත් experience ඇති content creators ලා විදිහට YouTube shorts සහ TikTok platform එකේ, YouTube platform එකේ ඉතින් මේ හැම දෙයක්ම comment section එකේ add කරන්න අපි ඒවත් කතා කරමු. ඒ වගේම මතක් කරනවා අපේ second channel එක Creative Art Elite channel එක, ඒ වගේම අපේ vlogging channel එක SGN Seno channel එක, ඊට අමතරව අපේ TikTok platform එකටත් එකතු වෙන්න. ඔයාලට long form content බලන්න time එකක් නැත්නම් මම TikTok platform එකේ කියලා දෙනවා Premiere tips and tricks. ඒ වගේම මේ වෙදි Photoshop උත් පටන් ගන්න තියෙනවා. ඉදිරියේදී තවත් content TikTok platform එකේ වැඩි කරන්න තමයි බලාගෙන ඉන්නේ. ඉතින් අනිවාර්යෙන්ම අපිව follow කරන්න, subscribe කරන්න, like කරන්න තියෙන හැම social media platform එකකම අයිත අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටී ෆර්නැන්ඩස් වල හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.